ටවුන්නගේ විෂංකයාකට ගියන ඉවරයිනේ. විෂංකයා විශ්වාසනීය දැක්ම. මත්තල ගුවන්තොට පොළ විකුණන්න යනවා. 1957 නොවැම්බර් මාසේ පළවෙනිදා මේ ගුවන්තොට පොළ අපේ ගුවන් හමුදාවට පාර ගත්තා. දැන් මේ ගුවන්තොට පොළ විකට පස්සේ අහසේ අයිතිය කාටද? අහසේ අයිතිය කාටද ගුවන්තොට පොළ විකට පස්සේ? ඒක අපිට කියන්න ඕන. මුහුදේ අයිතිය නම් අපිට අහගන්න පුළුවන් ටිකක්. අහසේ අයිතිය කාටද කියලා අපි අහනවා. පරමාධිපත්‍යයේ ස්වෛරීභාවය රැකෙන්නේ කොහොමද? ගිවිසුමක් ගැහුවට පස්සේ ගුවන් යානා යන්නේ. මේක මේ කෑගල්ල මහනුවර බස් එක යනවා වගේ නෙවෙයිනේ. අහසේ ඊට පස්සේ රටේ කවදා හරි මේ තියෙන බලආරගලයත් එක්ක යුද්ධයක් ඇති වුණොත් කොහොම වෙයිද? උන්ගේ මැච් එකේ පන්දු බවට අපිපත් වෙනවා මේ රටවල් අතර.